සම්මා සම්බුදු සරණයි පින්වත් ඔබ හැමදෙනාටම ජීවිතය ධර්මානුකූලව දකින්නට යැවසි මඟ විමල සද්ධර්මයෙන් ඔබට පහදා දෙන ජාතිය බෞද්ධ නාලිකාව බෞද්ධ රූපවාහිනී නාලිකාව බාහිර පටිගත කිරීමක් ලෙසින් මේ පැයේ දේශනාව අප මෙලෙස ආරම්භ කරන්නේ මුදු කටුව ද සොයිසාරාම විහාරස්ථ පරිශ්‍රයේ සිට බෞද්ධ රූපවාහිනී නාලිකාව ඔබ වෙනුවෙන් ගෙනෙන මේ දේශනාව මේ ආකාරයෙන් සංවිධානය කරන්නට ඒ අවවාද අනුශාසනාවන් ලබා දෙන්නට යෙදුණු මුදු කටුව ද සොයිසාරාම විහාරස්ථානයේ වැඩවසන පූජනීය සිරිගම්පල සුජාත නායක ස්වාමීන් වහන්සේගේ අවවාද අනුශාසනාවන් ඇතිවයි මේ දේශනාව මෙලෙසින් මේ විහාරස්ථ පරිශ්‍රයේ අද දවසේ සංවිධානය වන්නේ. දේශනාව වෙනුවෙන් සිදු කළා වූ ගෞරවනීය ආරාධනාවෙන් උතුම් දම් සභා මණ්ඩපය වෙත වැඩම කොට වැඩ හිඳින පින්වත් ස්වාමීන් වහන්සේ මොරටුව ගොරකාන කදුරුදුව ශ්‍රී දීපාරාම විහාරාධිකාරී මොරටුව වේල්ස් කුමරු විද්‍යාලයේ ධර්මාචාර්ය ශාස්ත්‍රපති පූජනීය හැඩිගල්ලේ චන්දාලෝක පින්වත් ස්වාමීන් වහන්සේ අපි සාදුරාද පවත්වමින් පිළිගනිමු. සාදු සාදු සාදු. සදහවත්නි, දේශනාව වෙනුවෙන් අද දවසේ පින්බර දායකත්වයේ ලබා දෙමින් කටයුතු කරන්නේ මුදු කටුව කරුණාශීල නිවසේහි පදිංචි CM කරුණාශීල මෑණියන් ප්‍රධාන පවුලේ පින්වත් දූදරුවන් පිරිස එකමුතු වෙන්. එහෙමනම් ගෞරවනීය ස්වාමීන් වහන්සේට අපි নমස්කාර පූර්වකව ආරාධනා කරමු මෙතෙන් සිට උතුම් වූ සද්ධර්ම දේශනාව පවත්වන්නට. අවසරයි ස්වාමීන් වහන්ස. සාතු සාතු සාතු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස් සුනන්තු සග්ග මොක්ඛදම් ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස අනවට්ඨිත චිත්තස්ස සද්ධම්මං අවිජානතෝ පරිප්ලව පසාදස්ස පඤ්ඤාන පරිපූරති සම්බෝධි මහා විහාරස්ථානයේ අතිගරු විහාරාධිපති බෞද්ධ මාතෙජානේ ගරු සභාපති පරම පූජනීය නම කියන්නට අවසරයි. වරලන්දේ වජිරඥාන නායක ස්වාමීන්ද්‍රයාණන් වහන්සේ, එවැගේම මෝදුකටුව දසොයිසාරාම විහාරස්ථානයේ ගරු විහාරාධිපති පූජිතර සිරිගම්පල සුජාත අවසරයි නායක ස්වාමීන්ද්‍රයාණන් වහන්සේ ප්‍රධාන විහාරස්ථානයේ වැඩ ඉන්න පූජිතර මහා සංඝරත්නයන් අවසරයි. මේ අතිද්වාර මහණීය ශ්‍රේෂ්ඨතර පින්කමේ ප්‍රධාන දායකත්වය දරන සීඑම් කරුණාශීලී මාතාව ප්‍රධාන කොට ඇති පින්වත් පවුලේ දුවා දරුවන් මොනබුරු මිනිපිරියන් ප්‍රධාන ධර්මානුශාසනාව ශ්‍රවණය කිරීමේ බලාපොරොත්තුව පෙරදරි කරගෙන මෙතන් සභා මණ්ඩපයට පැමිණෙන සදහැති වාසනාවන්ත සම්පුරුෂ පින්වතුනි,
අපේ ජීවිතය අපි ලබන ලොකුම සතුට තමයි විශේෂ දවසක් ජීවිතයට යෙදෙනවා නම් ඒ ජීවිතයට යෙදෙන විශේෂ දවසේදී පින්කම කරලා ලබන සතුට. තමන්ගේ ජීවිතයේ විශේෂ දවසකදී පින්කමක් කරලා සතුට වෙන්න පුළුවන් අය ඉතාම සල්පයි. තමන්ගේ ජීවිතයේ තියෙන විශේෂ දවසේදී පින්කමක් කරාම පුදුම සැනසීමක් තියෙනවා. ඒක ගැන කොච්චර මතක් කළත් කම්පනයක් සිත් වේදනාවක් උපදින්නේ නැහැ. පින්කමකින් කිසිම දවසක සිත් වේදනාවක් උපදින්නේ නැහැ. පින්කම් පිළිබඳ මතක් කරන්න බලන්නකො හිතට කොච්චර සාහනයක් දැනෙනවද. ඒ පින්කම් කරන්න හොඳ දේවල් කරන්න යහපත් දේවල් කරන්න හැමෝටම වාසනාව භාග්‍ය හිමි වෙන්නේ නැහැ. ඉතාම ස්වල්ප පිරිසකටයි. 70% බෞද්ධයින් ගත්තට පස්සේ බෞද්ධයින් අතරත ඉතාම අතලොස්සකටයි එහෙම හැඟීමක් පහළ වෙන්නේ. ඒ පින්කම් අතරත තෙරුවන් මුල් කරගෙන කරන පින්කම් ළමා නිවාස මුල් කරගෙන කරන පින්කම් තියෙනවා. අනාථ නිවාස වැඩිහිටි නිවාස මුල් කරගෙන කරන පින්කම් තියෙනවා. ඒ හැම දෙයකටම වඩා මේ තෙරුවන් අරමුණු කරගෙන කරන පින්කම කොච්චර ශාන්තයිද හිතට. රත්නත්‍රය කියන්නේ මතක් වුණත් ඇති සියලු බිය පහ වෙනවා. බුද්ධ රත්නය, ධර්ම රත්නය, සංඝ රත්නය කියන මේ රත්නත්‍රය මතක් වුණත් ඇති සියලු බිය පහ වෙනවා. මට්ට කුණ්ඩලයට තිබිච්ච ලොකුම බය මරණ බය. අන්තිම වෙලා පොඩි වයසේදී මැරුණා. ලාබාල වයසේදී මට්ට කුණ්ඩලේ මැරෙන්නේ තාත්තගේ නොසැලකිල්ල. මට්ට කුණ්ඩලේ මැරෙන්නේ තාත්තගේ නොසැලකිල්ල හින්දා ලාබාල වයසේදී මට්ට කුණ්ඩලේ මැරුණේ. තමන්ගේ අත් දෙකෙන් කරගත්ත පින්කමක් තිබුණේ දන්න කියන දවසේ ඉඳලා මට්ට කුණ්ඩලේ ඇඟට කොටු වෙච්ච දරුවේ ඇවිද කියා ගන්න බැරුව. ඒ නිසා අත් දෙක ඔසවලා පින්කමක් කරන්න මට්ට කුණ්ඩලේට පුළුවන්කම තිබුණේ. ආන්න ඒ නිසා මට්ට කුණ්ඩලේ මැරෙනකොට මැරෙන්න ගියේ සිහි මුලා වෙච්ච කෙනෙක් විදිහට. සිහි මුලා වෙලා මැරෙනවා කියන්නේ අරව මේව මතක් කරන් මැරෙනවා කියන එක. හුස්ම ටික යන වෙලාවේදී සිහි මුලා වෙනවා නම් සිහි මුලා වෙනවා කියලා කියන්නේ වැඩකට වැඩක් නැති දේවල් මතක් කරගෙන මැරෙනවා නම්. හුස්ම ටික යන වෙලාවේදී කිසිම තේරුමකට නැති, වැදගැම්මකට නැති, වටිනාකමක් නැති දේවල් කල්පනා වෙනවනම් ආන්නේව සිහි මුලාවල මැරෙනවා. ගොඩක් අය මැරෙන්නේ එහෙම. ගොඩක් උදවියගේ හුස්ම ටික යන්නේ සිහි නොමුලා වුණ කෙනෙක් විදිහට නෙවෙයි. ඒ කියන්නේ අසම්මෝල් හෝ කාලංකරෝති විදිහට නෙවෙයි, සම්මෝල් හෝ කාලංකරෝති සිහි මුලා වෙච්ච අය විදිහට ගොඩක් අය මැරෙන්නේ. ඇයි? යන වෙලාවට කල්පනා වෙන්නෙම වැඩකට නැති දේවල්. ජීවත් වෙන ඉන්න කාලේ මහන්සි ගත්තේ නැහැ මේ දේවල් වැඩකට නැහැ කියලා හිතන්න. මේ හුස්ම ටික තියෙන කාලෙදී තමයි අපි මේ ධෛර්යය දාන දේවල් වල අපි හිතන තරම් ඵලයක් නැහැ කියලා අපිට හිතන්න පුළුවන්කම තියෙන්නේ. හුස්ම ටික තියෙන්නේ අපි මේ කොච්චර ධෛර්යය දැම්මත් යනකොට අපි දාලා යනවා නේද? එනකොට අරන් ආවේ නැත්නම් අනෙක් පැත්තට ඒ ධර්මතාවයේ හැමමම පිටිටනවා. එනකොට අරන් ආවේ නැත්නම් අපි කවුරුවත් කිසිම දෙයක් එනකොට අරන් ඇවිල්ලා තියෙනවද? නැහැනේ. අඩුමතරමේ ඇඟ දවටන්න නූල් පොටක්වත් අරන් ආවේ නැහැ. නේද? කැතතෙන් වහගන්නනේ ඇඳුම ඕන කරන්නේ. අඩුමතරමේ කැතතෙන් වහගන්න කියලා නූල් පොටක්වත් අපි මෙහෙට එනකොට අරන් ආවේ නැහැ. කිසිම දෙයක් නැතුව ආවේ. යනකොට අපි යන්නේ යනකොට අපි යන්නේ එහෙම කිසිම දෙයක් නැතුව අපි යනකොට යන්නේ ඒ යන වෙලාවට සිහි මුලා කරගන්න එපා. හිතන්න ඕන මෙච්චර. එනකොට අරන් ආපු දේකුත් නැහැ, යනකොට අරන් යන දේකුත් නැහැ. එච්චරමයි හිතන්න. වෙන කිසිම දෙයක් ඔළුවට ගන්න එපා. හොඳට දවස පුරාවට කල්පනා කරන්න. මේ අරමුණු ඉදිරිපිට සමහර වෙලාවදී හිත කඩා වැටෙනවා. හිත බිඳ වැටෙනවා.
හිත කලකිරෙනෝ, හරියට දුක හිතෙනෝ, හරියට ඇඬෙනෝ, හරියට කලකිරෙනෝ, හරියට කම්පා වෙනෝ, ඒව හැම එකක්ම හරි හරියට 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 හරි හරියට ඒව හැම එකක්ම දවස පුරාවට සිද්ධ වෙනවා. ඒ හැම අරමුණකදීම කල්පනාවට ගන්න. එනකොට අර නාපු දෙයක්වත් නැහැ. යනකොට අර යන දෙයක්වත් නැහැ. හොඳ කුසල චේතනාව. සම්පම් පහය ගමනීය. වරපොතට. එනකොට අර නාපු දෙයක්වත් නැහැ. යනකොට අර යන දෙයක්වත් නැහැ. සම්පම් පහය ගමනීය. ආහන්න වරපොතට අනුව හොඳ මනපදයක් මතක් වෙනවා. මට්ටකොණ්ඩලීට එච්චර හරියක් කරගන්න බැරි වුණා. මට්ටකොණ්ඩලීට එච්චර හරියක් කරගන්න බැරි වුණා. හැබැයි පිනට වගේ අන්තිම වෙලාවේ භාග්‍යතුන් වහන්සේ අද ළඟට ඇවිල්ලා. අන්න වාසනාව කියන්නේ ඒකට. වාසනාව කියන්නේ ඒකට සිහි මුලාවට පත් වෙලා මැරෙන්න හිටපු අර දරුවා ඉස්සරහට බුදුහාමුදුරුව පෙනී හිටියා. බුදුහාමුදුරුව දර්ශනය වුණාට පස්සේ හැට කොහොමද? බුදුහාමුදුරුව දර්ශනය වුණාට පස්සේ එකතු වෙන්නේ නැති අත් එකතු වෙනවද නැද්ද? එකතු වෙනවා. බුදුහාමුදුරුව දර්ශනය වුණාට පස්සේ එකතු වෙන්නේ නැති කකුල් එකතු වෙනවද නැද්ද? එකතු වෙනවා. බුදුහාමුදුරුව දර්ශනය වුණාට පස්සේ එකතු වෙන්නේ නැති හිත එකතු වෙනවද 11ක් කරනවද නැද්ද? 11ක් කරනවා. බුදුහාමුදුරුව කියලා කියන්නේ මහා පුදුම මිනිස්සෙක්. රැයක් ගෙල වෙනකන් උන්වහන්සේ ගැන කතා කළත් උන්වහන්සේ ගැන කතා කළ ඉවර කරන්නේ නැහැ. සතියක් ඉවර වෙනකන් උන්වහන්සේ ගැන කතා කළත් උන්වහන්සේ ගැන කතා කළ ඉවර කරන්නේ නැහැ. අවුරුද්දක් ඉවර වෙනකන් උන්වහන්සේ ගැන වෙන දෙයක් කතා කරන්නේ නැතුව එක දිගටම උන්වහන්සේ ගැනම විතරක් කතා කළා. ඉවර කරන්නේ නැහැ. බණ පොතේ තියෙන්නේ බුද්ධෝපි බුද්දස්ස බණේ වන්නම් කප්පම් පිච්චේයන්්‍ය මහා සමානෝ. බුදු කෙනෙක් බුදු කෙනෙක්ගේ ගුණ කල්පයක් කතා කරත් ඉවර වෙන්නේ නැහැ. එච්චරට ගුණයක් උන්වහන්සේ පුරාගෙන තිබුණා. බුදුහාමුදුරන්ගේ ආධ්‍යාත්මය තුළ බුදුහාමුදුරන්ගේ හිත තුළ එච්චරට මහා ගුණයක් පුරාගෙන වඩාගෙන හදාගෙන තිබුණා. ඒකයි අදටත් මිනිස්සුන්ගේ අත් දෙක එකතු වෙන්නේ බුදු පිළිමේ ඉස්සරහා පණ නැහැ කියලා පැත්තකට දාන්නේ. පණ නැති බුදු පිළිමේ උනත් අතක් පොඩි තැනකින් සිදුරු වුණාම, කනක පොඩි තැනකින් සිදුරු වුණාම, නාසයක පොඩි තැනකින් සිදුරු වුණාම මිනිස්සු ඒක සුදුරෙදි කඩ කොතල බිම වලලන්න බයයි. අපි බුදුහාමුදුරන්ට එච්චර ගෞරවයක් හිතේ තියෙන්නේ භාග්‍යතුන් වහන්සේ අනන්ත ගුණයෙන් යුක්ත වූ සේක. හවසට මාටික පූජා කරලා හොඳට හිතන්න බුදුහාමුදුරුව ගැන හිතන තැන අර අවුරුදු ගානක් හිතලා ඉවර කරගන්න බැරි බුදුගුණ ටික වචන දෙකකින් තුනකින් හිතන්න අන්තිමට බුදුන් වැඳලා අනන්ත ගුණයෙන් බුදුරජාණන් වහන්සේ යුක්ත වූසේ. මට කොණ්ඩලේ භාග්‍යතුන් වහන්සේ අන්තිම වෙලාවේ දර්ශනය වුණාම අත් දෙක එකතු වුණා නිකම්ම වගේ. අත් දෙක එකතු කරන්න හේතුන මට කොණ්ඩලේට බුදුහාමුදුරුව ඉස්සරහා ආන්නේ අත් දෙක එකතු කරනකොට බුදුහාමුදුරුවගේ බුද්ධ රූපය තමයි හිතේ ඇඳිලා ගියේ. ඒ චිත්‍රයත් එක්ක හුස්ම ටික ගියා. දේවත්වයටපත් වුණා. මට්ට කොණ්ඩලේ දිව්‍ය පුත්‍රය. බුදුහාමුදුරුව හිතේ ඇඳගෙන මැරිච්ච නිසා මට්ට කොණ්ඩලේ නාමයෙන් දේවත්වයටපත් වුණා. ධර්මරත්නයේ හිතේ ඇඳගෙන මරණයටපත් වුණා. සංඝරත්නයේ හිතේ තියාගෙන හිතේ ඇඳන් මරණයටපත් වුණා. තෙරුවන් හිතේ තියන් හිතේ ඇඳන් මරණයටපත් වුණා. තමන්ගේ උපත සැපත. එකයි මේ තෙරුවන් පාරිශුද්ධ වස්තු කියලා කියන්නේ. කවදාවත් තෙරුවන්ට අවකැපෙන දේ කරන්න එපා. හුස්ම ටික යන කම්ම මට තෙරුවන්ට සලකගෙන ඉන්න ලැබෙන්න කියලා මම හිතන්න ඕන. එම් පොඩි පොඩි දේවල් වුණත් ලොකුවට ගණන් අරන් කරන්න ඕන. හුස්ම ටික යන තැන දක්වාම මට තෙරුවන්ට සලක ගන්න ලැබෙන්න ඕන. කවුරු මොන කතා මගේ කන් දෙකට ඇහෙන්න කිව්වත් තෙරුවන් ගැන, කවුරු මොන දේවල් මගේ ඇස් දෙකට පේන්න සැලැස්සුවත් තෙරුවන් ගැන, මගේ හිතේ නෙවෙයි කහටක් හැදෙන්නේ අන්න ශ්‍රද්ධාව. ඒක ඕනේ සෝවාන් මාර්ගඵලයට. ඒක ඕනේ සෝවාන් මාර්ගඵලයට. කවුරු මොන දේ පෙන්නුවත්, කවුරු මොන දේ ඇස්සෙව්වත් තෙරුවන් පිළිබඳ මගේ හිතේ නෙවෙයි කැලලක් හැදෙන්නේ, විඳීමක් හැදෙන්නේ. තෙරුවන් පිළිබඳව ශ්‍රද්ධාව නොබිති හුස්ම ටික යන කම්ම තියාගන්න ඕනේ. ඒක තමයි මනුෂ්‍යත්වයේ තුල ලැබිය හැකි ශ්‍රේෂ්ඨතම ගුණය තමන්ට. තව තියෙනවා සද්ධාදානං සීලදරං කිරියොත්තම් වියන්දනං කියලා තව තියෙනවා ಗುಣධර්ම ටිකක් දියුණු වෙන්න ඕන. පළවෙනි ගුණය තමයි තෙරුවන් පිළිබඳව හිත කඩා ගන්න නැතුව බුද්ධ රත්ණයට, ධර්ම රත්ණයට, සංඝ රත්ණයට මගේ හුස්ම ටික තියනකම් මට සලකගෙන ඉන්න ලැබෙන්න ඕනේ. ඒ කල්පනාව තියන් ජීවත් වෙන්න. වරදින්නේ නැහැ. වරදින්නේ නැහැ.
මේ පොඩි දරුවෙක් වුණත් මහපාරේ හාමුදුරුවනමක් දැක්කට පස්සේ දුවලා ගිහිල්ලා වඳින්න ඕනේ නැහැ. හාමුදුරුවන්ට වඩින්න ඉඩ ඇරලා පොඩ්ඩක් පස්සට වුණත් ඇති. සලකුවා වෙනවා. පරණ මිනිස්සු අම්මලා දන්නවනේ. කොයි මොන වෙලාවකදවත් හාමුදුරුවෝ වඩිනකොට හාමුදුරුවෝ ඉස්සර කරගෙන ගියේ නැහනේ. පරණ මිනිස්සු හාමුදුරුවන්ට ඉඩ දීලා හාමුදුරුවන්ට තැන දීලා පසෙකට වුණා. ඒකමත් ඇති. ඒත් පුදුම සැලකිල්ලක් නේ. බස් එකට පළවෙනි පය තියන්නත් කලින් නගින්න හදන්නේ මේ බස් එකටයි කියන කල්පනාවෙන් සිහියෙන් ඉඳගෙන නගිනව දකින්නකොටම සීට් එකෙන් නැගිටිනවා. ඒ තැන දෙනවා. තැන දෙනවා. රත්නත්‍රයේ තමන්ගේ ආධ්‍යාත්මය තුල කොතන හරි තැනක අවංක චේතනාවෙන් තැන දීලා තියෙනවනේ. ඒ කියන්නේ ගරුණම්බුනාම බලාපොරොත්තු වෙන්නේ නෙවෙයි. දිව්‍ය ලෝක සම්පත් බලාපොරොත්තු වෙන්නේ නෙවෙයි. තමන්ගේ හිත තුල රත්නත්‍රයට මම ගරු කළ යුතු වස්තු තුන අන්න අවංක චේතනාව එච්චර. ඒ චේතනාව තුල තමයි වැඩිපුරම තමන්ගේ හිත පිහිටවන්න ඕන. රත්නත්‍රය කියන්නේ මම ඇසුරු කළ යුතු මම සැලකිය යුතු වස්තු තුන. ඒකනේ වට මැණික් කියන අන්වර්ථ නාමය භාවිත කරන්නේ. බුද්ධ රත්නය, ධම්ම රත්නය. රත්න කියන පාලි වචනේ සිංහලට එනකොට මැණික්නේ රත්න කියලා කියන්නේ. මේ බුද්ධ රත්නය අමිල මැණිකක්. මිලක් නැහැ. ලෝක වෙළඳ පොළට දැම්ම බුද්ධ රත්නයට මිලක් නැහැ. ඒක දන්නෝ ශ්‍රාවකයෝ. බණ අහන ශ්‍රාවකයෝ, දන් දෙන ශ්‍රාවකයෝ, සිල් රකින ශ්‍රාවකයෝ, භාවනා කරන ශ්‍රාවකයෝ, හවසට බුදුන් වඳින ශ්‍රාවකයෝ, ශ්‍රාවකයෝ ඉන්නවා නම් ලොකු කුඩා ભેදයක් නැතුව ශ්‍රාවකයෝ දන්නවා බුද්ධ රත්නය අමිලයි. ශ්‍රාවකයෝ විතරයි ඒව දන්නේ. ශ්‍රාවකයෝ නොවනයි දන්නේ. බුද්ධ රත්නය අමිල බව දන්නේත් නැහැ, ධර්ම රත්නය අමිල බව දන්නේත් නැහැ, සංඝ රත්නය අමිල බව දන්නේත් නැහැ. මේ අමිල වස්තු තුනක් තමන්ගේ ඇහැ ගෑවෙන්නේ, ඇහැ ගැටෙන්න කියලා නොදන්න අය දන්නේ නැහැ. මංගල සූත්‍රයේ තියෙනවානේ සමනානංච දස්සන. මහා මංගල කාරණා 38 ඇතුලේ එක මංගල කාරණාවක් සමනානංච දස්සන. මේ ආර්යත්වයට පත් වෙන්න බලාපොරොත්තු වෙන කටයුතු කරන අය ඇහැට පෙනී සිටීම මංගල කාරණයක්. ආර්යත්වයට පත් වෙන ඇත්තෝ ඉන්නේ බුද්ධ ශාසනයේ විතරමයි. වෙන කිසිම ශාසනයක, වෙන කිසිම ආගමක, වෙන කිසිම දර්ශනයක ආර්යත්වය පිළිබඳ කතා කරෙන්නේ නැහැ. බණ පොතේ විතරයි ආර්යත්වය පිළිබඳ කතා කරන්නේ. ඒ ආර්ය අෂ්ටාංගික මාර්ගය ඔස්සේ රත්නත්‍රය විසින් ආර්ය මාර්ගය තුළ ගමන් කරන අයස් දෙකට පේනවා නම් ඒක වාග්යක්. ඒකයි පරණ මිනිස්සු හාමුදුරුවෝ පිණ්ඩපාතේ වඩිනවට වඩා කැමති වුණා. උදේ පාන්දර පන්සලට දාන ටික අරගෙන ගිහිල්ලා හාමුදුරුවන්ට පිළිගන්නලා එන එකට ගොඩාක් කැමති වුණා. මිදුල අමදින හාමුදුරුවෝ දකින එක, බොමලු අමදින හාමුදුරුවෝ දකින එක, විහාරයට වඩින හාමුදුරුවෝ දකින එක ප්‍රිය දර්ශනයක් වුණා ඇහැට. මිනිස්සුන්ගේ අපි හිතේ තැන දුන්න නිසා. එනිසා මේ ජීවිතය තුළ ශ්‍රද්ධාව පිට නොගෙන, ශ්‍රද්ධාව නැවත නැවත හිතේ පවත්වගෙන, රත්නත්‍රය අමිල වස්තු ලෙසම සලකාගෙන හුස්ම ටික යනකම් කටයුතු කරන්න අද දම් සභා මණ්ඩපය තුළ දහම් කාරණාවක් ඉදිරියට හිතට ගන්න ඕන. අද අපි මාතෘකාව විදිහට ගත්තේ සූත්‍ර පිටකේ බුද්ධ නිකායේ ධම්මපදයේ චිත්ත වර්ගයේ ලස්සන ගාථාව. අනවත්තික චිත්තස්ස සද්ධම්මං අවිජානතෝ පරිත්‍යව පසංගස්ස පඤ්ඤාන පරිපූර්ණති. මේ ධාතන දේශනාව භාගතුන් වහන්සේ දේශනා කරන්නේ හරක් අයිතිකාරයේ කොන මිනිසෙකට. මේ හරක් අයිතිකාර මිනිසයා දවසක් තමන්ගේ හරක් පට්ටිය දිහා බලනකොට දැක්කා එක හරකේ පට්ටියෙන් පැනලා ගියා. ගාලෙන් එක හරකේ පැනලා ගියා. මේ මිනිසෙන් එකට ලොකු සංවේගයක් ආවා. අනේ එක හරකෙක් පැනලා ගෙල්ලානේ, එක හරකෙක් නැති වෙලානේ කියලා ලොකු සංවේගයක් එකට ආවා. අපිට තියෙන වටිනම දේවල් නැති වෙනවත් අපි කොහොම කැමති නෑ. අපි ළඟ තියෙන දේවල් නැති වෙනවා නම් ඒ නැති වෙනකොට අපිට වේදනාවක් එනවනේ. නැතිවීම පිළිබඳ වේදනාව. නැතිවීමදී අපි පාඩම සතුටු වෙන්නේ. නැතිවීම ඉස්සරහ අපි හැමෝම දුක් වෙනවා, අපි හැමෝම අඬනවා, අපි හැමෝම කලකිරෙනවා. හැබැයි බණහා ඉස්සරහට යන කෙනෙක්ට ඒ තත්වය ළඟා වෙන්නේ. කවුරු හරි කෙනෙක් ධර්ම ශ්‍රවණය කරමින් තමන්ගේ ආධ්‍යාත්මය ඉස්සරහට අරන් යනවද?
ඒ ඉස්සරහට අරගෙන යන එකම ශ්‍රාවකයෙකුටවත් එකම ශ්‍රාවිකාවකටවත් නැතිවීම ඉදිරිපිට කනගාටුවක් ඇති වෙන්නේ නැහැ. එතනදී නැතිවීම ධර්මතාවයයි කියලා කල්පනා කරනවා. නැතිවීම ධර්මතාවයයි. එතකොට ඇඳෙන්නේ අතිරෙන්නේ කම්පාවෙන්නේ නැහැ. ඈත්වීම ධර්මතාවයයි. එතකොට කනගාටුව පසුතැවීම වේදනාව උපදින්නේ නැහැ. අහිමි වීම ධර්මතාවයයි. එතකොට ශෝකය කනගාටුව වේදනාව උපදින්නේ නැහැ. ඒක හිතන්න පුළුවන් නම් උපදින්නේ නැහැ. ඒක හිතන තැනට තමයි ධර්මශාලාව තුළ හිත අරගෙන යන්නේ. මේ මනුස්සය එච්චර දුරට හිත දියුණු කරලා තිබුණේ නැහැ. ඒ නිසා නැති වෙන දේවල් ගැන කොහොමත් එයාට දුක හිතෙන ගතිය තිබුණා. වෙනතකින් තියනවා. වෙනතකට තියනවා. නැතිවීම ඉදිරිපිට තාමත් පින්වතුන්ගේ හිතට දුක හිතෙනවා. අහිමිවීම ඉදිරිපිට තාමත් පින්වතුන්ට දුක හිතෙනවා. ඇයි? නැතිවීමය ධර්මතාවය, අහිමිවීමය ධර්මතාවය, විනාශ වීමය, වෙනස් වීමය, දුරස් වීමය, ඈත් වීමය ධර්මතාවය කියන එක තාම හිතට වැටිලා නැහැ. ඒක බණපොතේ තියෙන ලස්සන වචනේ වය ධම්මා සංඛාරා. නැතිවීමයි ධර්මතාවය. නැතිවීමයි ධර්මතාවය වය ධම්මා සංඛාරා. ඒක නැවත නැවත හිතට දෙනකොට හිත ඒක පිළිගන්නවා. ඒක තමයි ඇත්ත කියලා. ඇයි අපිට පෙනෙන්න අහන්න දකින්න ලැබෙන වැඩිපුර අත්දැකීම් තුල තියෙන්නේ නැති වුණ නිසා දුක් වෙන තැන්. අහිමිවීම නිසා දුක් වෙන තැන් නේද? අපිට පෙනෙන්න අහන්න දකින්න වැඩිපුර තියෙන්නේ මනුස්ස ලෝකෙත් එහෙමයි. නැතිවීම නිසා දුක් වෙන තැන් වැඩි. සල්ලි තියෙන මිනිස්සුත් දුකෙන්, සල්ලි නැති මිනිස්සුත් දුකෙන් නැතිවීම නිසා. තිරිසන් ලෝකෙත් එහෙමයි. තිරිසන් ලෝකෙත් නැතිවීම නිසා ඇතිවන දුක තිරිසන් සත්තුන්ටත් තියෙනවා. සමහර බලු අම්මල පැටව වාහන වලට යටවිලා දරුණට පස්සේ රැයවල් දෙකක් තුනක් හතරක් පහක් එක දිගට කෙඳිරි ගලා ඉන්නව බඩට කන්න නැතුව. පැටිය නැති වුණාට පස්සේ පැටිය මැරිලා කියලා දැනගත්තට පස්සේ අම්මා කොහොමද දැනගන්නේ? ඇවිල්ලා පැටියගේ අනු ඇඟේ පළමුවෙන්ම ඉබලා බලන්නේ. අම්මට සැක හිතුනොත් මේ අනතුරෙන් පැටිය මැරිලා ඇති කියලා පළමුවෙන්ම ඉබලා බලන්නේ කණයි පිටිපස්ස. පිටිපස්ස ඉබලා බලන අම්මට පේනවා අසෝචි මල මුත්‍රා පිට වෙලා එනවා මැරිලා. මනස ලෝකෙත් එහෙම නේද? ඒකනේ මිනිහනාවන් සුද්ධ කරලා ගන්න එක. මනස ලෝකෙත් එහෙම තමයි. මරණාසන්න අත්දැකීම ශරීරයට දැවැන්ත වේදනාවක්. කවුරු මොන විදියට කිව්වත් මං නම් මැරෙන්න දැන් රෙඩි කියලා ඒක ලේසි නෑ පින්වතුනි. මරණාසන්න අත්දැකීම වගේ මේ ශාරීරික පීඩාවක් වෙන අපට ලැබෙන්නේ එච්චරට ශරීරයට පීඩාවක් මරණාසන්න අත්දැකීම. ඒකයි මලමුත්‍රා භාවය. ඒකයි මලමුත්‍රා භාවය. එනිසා මේ ධර්මතාවය මෙනෙහි කරලා හොඳට තියාගත්තොත් නැතිවීම ඉදිරිපිට තමන්ට කෙලින් ඉන්න පුළුවන්. හිත වැටෙන්නේ තමන් කෙලින් ඉන්න මොන දේ නැති වුණා නැතිවීමයි ධර්මතාවය. හිත කෙලින්. අපි මේ බණ අහන්නේ හිත කෙලින් කරගන්න. වෙන දෙයක් නෙවෙයිනේ බණ ඇසීමේ බලාපොරොත්තුව වෙන්න ඕන. ධර්මශ්‍රවණේ බලාපොරොත්තුව හිත නගා සිටු වීම. පුට්ටස්ස ලෝක ධම්මේහි චිත්තං යස්සන කම්පති. අන්න ධාර්මනා කියන විදිහ. හිතන ආසිත වීම පිළිබඳ මංගල සූත්‍රය තියෙනවා. පුට්ටස්ස ලෝක ධම්මේහි චිත්තං යසන කම්පති. අෂ්ටලෝක ධර්මතාවයේ ඉදිරිපිටදී තමන්ට කෙලින් හිතකට මූණ දෙන්න පුළුවන් නම් ආන්න එක තමයි දක්ෂතාව. එහෙනම් කවුරු කෙනෙක් ධර්මතාවයට පුහුණු වෙනවද එයා ස්වභාවයෙන්ම දක්ෂයෙක් වෙනවා. සියල්ල ඉවසා ගන්න දක්ෂයෙක් වෙනවා. මේ මනුස්සයාගේ දක්ෂතාවයේ තිබුණේ නැහැ. ඒ නිසා උදේ පාන්දර දීපු ඇල් වතුර උගුර විතරයි එයා එළියට බැස්සා. හරකම හොයාගෙන ඇවිදගෙන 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 ඉර මුතුන් වෙනකන් ඇවිද්දා. මේ නැති වෙච්ච හරකම හොයාගෙන නැති වෙච්ච හරකම හොයාගෙන ඉර මුතුන් වෙනකන් ඇවිද්දා. ඇවිදලා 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 කොහොම හරි හොයාගත්තා ලක්කේක. කොහොම හරි හොයාගත්තා. හොයාගෙන ගාලට දක්කලා ගෙදරට යන ගමනේ දැන් තමයි බඩගින්න දැනෙන්නේ. මෙච්චර වෙලා තිබුණා. හැබැයි යට වෙලා තිබුණේ මතු වුණේ. ඇයි? හරකා පිළිබඳව, ගවයන් පිළිබඳව හැඟීම වැඩි. බඩගින්න කියන හැඟීමට වඩා අම්මලට දරුවෝ පිළිබඳ හැඟීම ආවට පස්සේ බඩගින්න කියන හැඟීම දැනෙනවද? නැහනේ. දරුවා ළඩ වෙලා, දරුවා අසනීප වෙලා ඉස්පිරිතාලේ ඉන්න දවසට දෙකට තුනට හොඳට අහල බලන්න හිතේ දරුවා ඉස්පිරිතාලේ හිටපු දවස්වලදී මට බඩගින්න දැනුණද කියලා? නැහනේ. බඩගින්න දැනුන්නේ. මෙයාට බඩගින්න දැනුන්නේ නැත්තේ ඇයි? හරක නැතිවීමේ වේදනාව.
ඒක හිතේ ඉහලට නැංගා. බඩගින්න යට වෙලා තිබුණ දැන් හරක හම්බ වුණා. හරක හම්බ වුණාට පස්සේ උන්න බඩගින්න මතු වෙන්න ගත්තා. ගෙදරට යනකම් ඉවස ගන්න බෑ. ගෙදර ගියත් ඒ හැටි දෙයක් නැහැ. ගෙවල් ළඟම පන්සල තිබුණා. පන්සල පාස් කරගෙන තමයි ගෙදරට යන්නේ. වාසනාවක්. බොරුනේ වාසනාවක් පන්සල පාස් කරගෙන ගෙදරට යනවා නම් තමන්ට එහෙම වාහනයක් එහෙම වරමක් ලැබිලා තියෙනවා නම් ඒක වාසනාවක්. ඒ පන්සල දුටු මොහොත දර්ශනය වෙන මොහොත වාසනාවක්. රත්නත්‍රේ වැඩේ ඉන්න පිප්පිමනේ පන්සල කතෝලිකයෙක්ගෙන් අහලා බලන්න දේවස්ථානය පහු කරන් යන එක වාසනාවක් නෙවෙයිද කියලා. ඉස්ලාම් මිනිස්සුෙක්ගෙන් අහලා බලන්න දේවස්ථානය පහු කරන් යන එක වාසනාවක් කියලා සැලකන්නේ නැද්ද කියලා. හින්දු මිනිස්සුෙක්ගෙන් අහලා බලන්න කෝවිල පහු කරගෙන යන එක වාසනාවක් නෙවෙයිද කියන ඒගොල්ලෝ වාසනාවක් කොට සැලකනවා. පල්ලිය පහු වෙන එක කෝවිල පහු වෙන එක හැට දර්ශනය වෙන එක වාසනාවක් කොට සැලකනවා. පන්සල කියලා කියන්නේ පුරා භූමියකටවත් වරදක් නොවන පුදුම තරම් නිෂ්කලංක ස්ථානයක්. ඇත්තමයි. බෝධිය ළඟදිවත් මදුරුවෙලට පාරක් වදින්නේ නැහැ නේද? ගෙදර ටීවී එක බලන වෙලාවට කොච්චර චටස් චටස් ගදා තරතර බිම දැම්මා. සමහරු විනෝදෙට වගේ එකතු කරනවා. කී දෙනෙක් මැරුවද කියලා අන්තිමට ගණන් හදනවා. ඔව්. නම බෝධිය ළඟ කවදාවත් එහෙම වෙන්නේ නැහැ. පන්සල නිවිච්ච තැන. පන්සල නිවිච්ච තැන ගිය නිසා මේ මිනිස්සුන්ගේ ගෙදරට යන්න තියෙන පන්සල පහු කරගෙන පන්සල දර්ශනයේ මේ මැදයාගේ හිතට මහා අස්වැසිල්ලක් එහාට හිතුණා. පන්සලේ කන්න මොනවත් නැති වෙන එකක් නැහැ. ඇත්තටම මිනිස්සු දාන්නේ වැඩිපුර ගෙනියනවා. හාමුදුරුවෝ තුන්නමක් වැඩ හිටියක් කවදාවත් තුන්නමට සෑහෙන්නේ. ඒ කියන්නේ තුන්නමේ ගාන්ටම නෙවෙයි ගෙනියන්නේ. වැඩිපුර දෙනමකට දාන තියෙනවා. පින්තුන් ගේන දානේ පිගාන දානේ බකට් එක ගන්න පින්තුන්ට වඩා හොඳට අපි දන්නවා. ඒ දානේ බකට් එකෙන් හාමුදුරුවෝ කී නමකට වළඳන්න පුළුවන්ද කියලා. පින්වතුන්ගේ හිතට එන නැත්තේ තුන් නමකට ඒත් ඒ දාන ටික හය නමකට හත් නමකට වළඳන්න පුළුවන්. ඇයි? හිතේ ශක්තිය බත්ඇට වලට පාවද්දලා. බැරිද? පොළවන්නේ. හිතේ ශක්තිය ධනකොල් කටු වලට පාවද්දන්න බැරිද? ශිරේ පාද නගෙනකොට අත ගාන කරලා නගින්. පහලට බහින කම්මනේ අනතුරක් වෙන්න එපා කියලා ශිෂ්‍යත්ව විභාගයට යනකොට අත මිට මොළවලා හොඳට ශක්තිය අරගෙන යන්නේ හිතේ ශක්තිය අස්ති වලට පාවද්දන්න පුළුවන්. හිතේ ශක්තිය විශ්වයට පාවද්දන්න පුළුවන්. ඒකයි මෛත්‍රී භාවනාවෙන් කරන්නේ. මෛත්‍රී භාවනාවෙන් කරන්නේ ඒකයි. හිතේ ශක්තිය තමන් අත්දකින ගමන් හිතේ ශක්තිය විශ්වයට පාවද්දනවා. එනිසා පන්සල තුළ දාන ටිකක් නැති වෙන වෙලාවක් නැහැ. මොනවා හරි දෙයක් බඩගින්නට පන්සලේ තියෙනවා. මෙයා හිතුවා ගෙදරට යන්න කලින් පන්සලට ගොඩ වෙලා යනවා. බඩගින්නට මොනවා හරි දෙයක් පන්සලේ නැතේ. එහෙම එතන පන්සලට ගිහිල්ලා යා පන්සල ඇතුළට ගියේ හාමුදුරුවෝ දම් වළඳලා ඉතුරු වෙච්ච දානේ අයින් කර ඩස්බින් එක තිබුණා. බඩගින්න දෙතින් ඩස්බින් එකක් මොකදනේ? බඩගින්න ඕනෑවට වඩා වැඩි නම් බලම් කරලා ඉන්නේ නෑනේ නේද? අතට අහු වෙන එකක් කටේ දාගන්නවද නැද්ද? බඩගින්න ඕනෑවට වඩා වැඩි නම් අතට අහු වෙන එකක් කටේ දාගන්නවා. බඩගින්නට ඩස්බින් එක මොකද? බඩගින්නට ඩස්බින් කන මිනිස්සු කොච්චර ඉන්නවද? නෑ කියනවා. බඩගින්නට ඩස්බින් කන මිනිස්සු සංසාරේ දම් දීලා නැහැ. දෙන්න ඕන තැන්වල දෙන්න නැතුව ලෝභකම ඉස්මතු කර කර ලෝභකමින් හංගගෙන දීලා නැහැ. මේ මනුස්ස ජීවිතේ තමන් බඩගින්න ඉඳලා හරි කමක් නෑ දෙන්න කන්න ටික. මේ මනුස්ස ජීවිතේ තමන්ට අඳින වස්ත්‍රය එකක් වුණාට කමක් නෑ. ඒකෙන් යැපිලා දෙන්න අඳින වස්ත්‍රය දුන්නොත් තමයි ලැබෙන්නේ. දීලා නැති කිසිම දෙයක් ලැබෙන්නේ නැහැ. යාදිසං අපතේ වේජං තාදිසං හරතේ පලං. තමන් දීලා නැත්නම් තමන්ට ලැබෙන්නේ නැහැ. දීලා නැති කිසිම දෙයක් තමන්ට ලැබෙන්නේ නැහැ. එනිසා දන් දුන් නැතොත් ඩස්බින් අවසන්න වෙනවා. ඉන්නවනේ දැකලා තියෙනවනේ. තිරිසං ලෝකවල එමත් ඉන්නෝ ඉතින්. ඩස්බින් අවසගෙන කුණු කාලා ජීවත් වෙන කුණු කාලා වැඩ පුරව ගන්න සත්තු. ඒගොල්ලන්ගෙම කොලේ ඒගොල්ලන්ගෙම පරම්පරාවේ ඒගොල්ලන්ගෙම වර්ගේ තව කොටසක් ඩස්බින් අහුලන්නේ කෝඩුව ළඟ තියෙන පිගානටම කැම ටික වැටෙනවා. වහින දවස් වලට කෝඩුව ඇතුළටම බෙඩ්ෂීට් එක වැටෙනවා. ඒගොල්ලන්ගෙම තව කොටසකට. ඇයි මේ දෙකොටසකට දෙවිදිහකට ස්වභාව ධර්මයෙන් ඒ පිනට අදාළවත් තවට අදාළවත්. සතාසි උපාවට උනත් පින නැත්නම් උඹලකට ගැලලක්වත් හම්බ වෙන්නේ. කන්න කටක් දීපු පින ඉතුරු වෙලා නැත්නම් උඹලකට ගැලලක්වත් හම්බ වෙන්නේ නැහැ. ගුටි කාලම මැරෙන්න වෙනවා. ගුටි කාලාමතේ මැරෙන්න වෙනවා.
එනිසා මේ මිනිස්සයා ඩස්බින් එක දැක්ක බඩගින්න වැඩි කමට ඩස්බින් එක උනත් මොකද කියලා ඩස්බින් එක අවුස්සගෙන කන්න හදනකොට හාමුදුරු නමක් දැකලා ඔය මොකද්ද මිනිස්සු කරන්නේ? ඔය කුණු වෙන්න දාලා තියෙන ඉඳුල් විදිහට දාලා තියෙන ඔය ඩස්බින් එක අහුලගෙන කන්න හදන්නේ මොකද මිනිස්සු මෙන්න මේ ඇතුළට ඇවිල්ලා ඇතුළේ තියෙන දේක් කනවා කියලා. හාමුදුරු ඇතුළේ තියෙන දාන ටිකක් මේ මිනිස්සයාට දුන්නා. කන්න බඩගින්න නිවා ගන්න කිව්වා. සියලුම සත්‍යයන්ට තියෙන ලොකුම ගින්න බඩගින්න. සියලු සත්‍යයන්ට තියෙන ලොකුම ගින්න බඩගින්න. බඩගින්න ඉස්සරහදී ඔක්කොම පරාද. බඩගින්න ඉස්සරහදී කරන්නේ මොනවද කියන්නේ මොනවද හොඳද නරකද පින්ද පව්ද මෙලව කොහොමද පරලව කොහොමද කුසල්ද අකුසල්ද ඔවා කිසි දෙයක් බඩගින්න ඉස්සරහදී ගණනකට ගන්නෙ නෑ. බඩගින්නට එච්චර වහවටිලා සියලු සත්‍යය. සියලු සත්‍යය. පොල් ගෙඩිය හරි හොරෙන් කඩන්න ගහට නගින්න නැත්තේ බඩගින්න හින්දා. කොස්ගෙඩිය හරි හොරෙන් කඩන්න ගහට කෙක්ක හදන්න නැත්තේ බඩගින්න හින්දා. දෙල්ගෙඩිය හරි හොරෙන් කඩන්න කෙක්ක බඳින්න නැත්තේ බඩගින්න හින්දා. බඩගින්නට මෙලව පරලව පින් පව් කුසල් අකුසල් මේව පහල වෙන්නේ බඩගින්න මාරේ කිව්වා. බඩගින්න මාරේ කිව්වා තමන්ගේ හිත පිනටද පවටද කියලා බලන්නේ නැතුව පවට වට්ටනවා කිව්වා. බඩගින්න ඉස්සර බඩගින්න මාරේ දසමාර සේනාව ඇතුලේ බඩගින්නක් තියෙනවා. ධර්ම මාර්ගයේ වඩන්න බැරි වෙලා තියෙන මිනිස්සුන්ට වැඩිපුර බඩගින්නට කන්න හොයන්න ඕන හින්දා කොච්චර කවන්න බලනවද මේකට නේද? කොච්චර කවන්න බලනවද? එක එක જાතියෙන් සතියට දවස් 7ට එළවලු 7යි, මාළු වර්ග 7යි, මස් වර්ග 7යි, පලා වර්ග 7යි. කොච්චර කවන්න බලනවද මේකට? හමුරුකෝ ඇතුළට වෙල මේ ඇතුළේ තියෙන දේක් කනව මිනිස්සු කියලා. ඇතුළේ තිබෙන දාන ටිකක් බෙදාගෙන පිනානට බෙදාගෙන කනකොට මේ මිනිස්සයාට දැනුණා කවදාවත් මෙච්චර රසට කෑම ටිකක් Tamange දිවට ලැබිලා නැහැ. කිසි දවසක මෙච්චර රසට කෑම ටිකක් Tamange දිවට වැටිලා නැහැ. මෙච්චර රසක් Tamange දිවට දැනෙලා නැහැ. මේ හාමුදුරු පන්සලේ ඉඳගෙන මෙච්චර රසට වළඳනවාද? එහෙම හිතුවා. ආහාර ටික අනුභව කරන ගමන් ආහාරයේ පිළිබඳව තෘෂ්ණාවක් හදාගත්තා. කෑම ටික කනකොට කෑම ගැන තෘෂ්ණාව හදාගන්න එපා. රස දැනෙච්චාවේ තෘෂ්ණාව හදාගන්න එපා. ඇයි? මේ රස ඇති කෑමම තමයි අන්තිමට ගඳ ගන්න විදිහට පිට වෙන්නේ. ආහාරයේ පටික්කුල සංඥාව. සිල් සමාදන් වෙනවට පස්සේ වඩනවා නේද? දන්වලා ගන්න කලින් ආහාරයේ පටික්කුල සංඥාව වඩනවා. ආහාරය තුලත් පිළිකුල් ස්වභාවයක් තියෙනවා. මේ මිනිස්සයාට ඒක වැටහුනේ නැහැ. මෙයා මොකද අර කෑම ටික කන ගමන් අර රස තෘෂ්ණාවට බැඳුනා. මෙතන නැවතුනා නම් දිගට කන්න පුළුවන් කියලා හිතුවා. හැමදාම මේ විදිහට රසට මෙතන නැවතුනා නම් දිගට කන්න පුළුවන් කියලා හිතුවා. ඒ දාන ඉච්චර රස වෙලා තියෙන මිනිස්සුන්ගේ ශ්‍රද්ධාවට මිසක පන්සලට ගෙනාවම හින්දා නෙවෙයි. ඒ මිනිස්සුන්ගේ ශ්‍රද්ධාව පන්සලට උයන දාන ගැන මිනිස්සුන්ගේ හිත ශ්‍රද්ධාවයිද නැද්ද? ශ්‍රද්ධාව. දරුවෝ කොච්චර ආස වුණත් අර හදන කට්ලට් වලින් එකක් කල්ලාතුව කන්න කිසිම අම්මා කෙනෙක් දරුවට දෙන්නේ නැහැ. උඹ ඉදුල් කරන්න එපා දැම්ම. පන්සලට ගෙනෙච්චට පස්සේ උඹ කාපන් ඉතුරු වුණොත් ඉදුල් කරන්න දෙන්නේ නැහැ. ශ්‍රද්ධාව. අපි එච්චරට අර දාන ටිකට තැන දෙනවා. පන්සලට හදන දාන ටිකට ලුණු බැලුවෙත් කොච්චර පරිස්සමටද? පරණ අම්මලගෙන් අහලා බලන්නකෝ දරුවෝ. අම්මා කොහමද පන්සලට දාන ටික හදනකොට ලුණු බලන්නේ කියලා? ඔය ගෙදර ඇයට කන්න වෙන වෙලාවට වගේ හතර පස්සරයක් අල්ලට අහලා ලුණු බලන්නේ. පන්සලට දාන ටික හදන වෙලාවට හතර පස්සරයක් අල්ලට අහලා ලුණු බලන්නේ. අල්ලට හලන හොදි ටිකෙන් එන සුවඳත් ඇති අම්මට ලුණු කියන්න පුළුවන්. ශ්‍රද්ධාව. ශ්‍රද්ධාව. අල්ලට වැටෙන හොදි ටිකෙන් කියන්න පුළුවන් ලුණුවල තරම, අල්ලට වැටෙන හොදි ටිකෙන් කියන්න පුළුවන් තුන පහ ටිකේ තරම, අල්ලට වැටෙන හොදි ටිකෙන් කියන්න පුළුවන් හොද්ද පැහිලා ඇද්ද මදිද කියන තරම. එච්චරට ශ්‍රද්ධාව පිළිලලා තිබුණා. පන්සලට හදන දාන ටිකට පපඩමක්වත් කලින් කෑවේ නැහැ. බුද්ධ පූජාවට තියන්න කලින් හාමුදුරුවන්ට බෙදන්න කලින් හොඳ නැහැ බොල කන්න එහෙම කිව්වේ. ඒ වැත්තක නැත්ත මතු පරම්පරාවල මේ පොඩි දරු පැටවුත් ඒව ඉස්සරහට අරන් යන්න ඕන. බුද්ධ පූජාවට තියන්න කලින් හාමුදුරුවන්ට බෙදන්න කලින් කන්න හොඳ නැහැ. දුටුගම රජතුමාත් එක අගේ කොට සැලකුවා නේද? හාමුදුරුවන්ට දෙන්න කලින් දුටුගම රජතුමාවත් කෑවේ නැහැ. ඒකයි මිරිස වැටි හැදේ. එක දවසක් වැරදින ආසාවට ලුණු මිරිසුයි කිරිබතුයි අම්බ වුණා. ලුණු මිරිසට ආසාවේ ලුණු මිරිස් අර ආසාව වැඩිකමට හාමුදුරුවන්ට දෙන්න කලින් තමන්ගේ දිව ගෑවුණා. ආන්න ඒකට තමන් විසින් තමන්ට දීගත්ත දඬුවම මිරිස වැටි.
මේ මනුස්සයා හිතුව පන්සලේ නැමතුණා නම් හැමදාම රසට කන්න පුළුවන් මොකටද මේ ගෙදරට ගිහිල්ලා දහදුක් වෙන ඉන්නේ කියලා එහෙමම පන්සලේ නතර වුණා නතර වෙලා මහාන කරන්න කියලා කිව්වා මහානදම් පුරන්නද නෑ එහෙනම් දානේ වලදන්න මහානදම් පුරන්න නෙමෙයි දානේ වලදන්න අපි ඇවිල්ලා තියෙන්නේ දානේ වලදන්න නෙමෙයි මේ පන්සලේ වැඩ ඉන්න හාමුදුරුව ඇවිල්ලා තියෙන්නේ දානේ වලදන්න නෙමෙයි මේ හැම හාමුදුරු කෙනෙක්ම ඇවිල්ලා තියෙන්නේ තම තමන්ට පුළුවන් තරමින් මහානදම් පුරන්න අම්මගෙන් අයින් වෙලා මහානදම් පුරන්න නෑ උණක් හැම්බිරිසාවක් හැදිච්ච දවසටවත් මේ පුංචි හාමුදුරුවන්ගේ අම්මා නෑ අම්මගෙන් අයින් වෙලා මහානදම් පුරනෝ අම්මගෙන් අයින් වෙලා මහානදම් පිරීමේ ගුණයම මදිද රසවදාන ටික හදලාගෙන ඉන්නේ අම්මගෙන් අයින් වෙලා මහානදම් පුරනෝ තාත්තගෙන් අයින් වෙලා මහානදම් පුරනෝ සෙල්ලම් බඩු වලින් අයින් වෙලා මහානදම් පුරනෝ නෑ දෑත මිත්‍රයින්ගෙන් අයින් වෙලා මහානදම් පුරනවා ළමයි කරන සෙල්ලම් වලින් අයින් වෙලා මහානදම් පුරනවා ළමයි බලන චිත්‍රපටි වලින් ටෙලිනාට්‍ය වලින් ක්‍රිකට් මැච් වලින් රෙස්ලිං වලින් අයින් වෙලා මේ හැම පුංචි හාමුදුරු කෙනෙක්ම තම තමන්ට පුළුවන් තරමින් මහානදම් පුරනවා පාන්දර පහට අවදි වෙලා ගෝමලු අතුක ගා පින්නේ පිනි බබා පොඩි ඔළුවට පොඩි හිසට පිනි බානවා අම්මා කෙනෙක් දරුවෙක් එළියට දාන්නේ පිනි බාන වෙලාවට ඒ පන්සලේ පොඩි හාමුදුරුවෝ පාන්දර පහ පහමාර වෙනකොට එළියට බහැලා මහානදම් පුරනවා වත් පිළිවෙත් කර කර උන්වහන්සේලා කැවිදලා තියෙන මහානදම් පුරන්නේ මෙයා මහානෝනේ දානේ වළඳන ටික දවසක් දානේ වළඳ වළඳ ඉන්නකොට මෙයා කල්පනා කළා කෝ ගෙදර තියෙන සප මේකේ නෑනේ කාලම විතරක් මදි ආන්නේ මේ තන්න කෑමම විතරක් හම්බ වුණාට මදි ජීවිතේට මීට වඩා තව සැප ඕනේ. ඒ නිසා මම කල්පනා කළා මේ කකා ඉඳලා හරියන්නේ නැහැ. මං ගෙදර යනවා ගිහිල්ලා ඉවරලා ආයි නෝනත් එක පුරුදු ජීවිතේ ගෙවනවා. කාමභෝගී ජීවිතේ, කම් සැප විඳින්න ගෙවන ජීවිතේ. බිරිඳත් එක්ක ගෙවනවා කියලා සිවුරුවත් අරලා ගෙදර ගියා. ගෙදර ගිහිල්ලා ටික දවසක් ඉන්නකොට ආයි මෙයාට ගෙදර එපා වෙනවා. ගෙවල් කියන්නේ ඉතින් ප්‍රශ්නනේ. නේද? හිනා වෙලා වගේ හිටියට හිනා වෙලා වගේ ඉන්නවා කියලා පෙන්නුවට ගෙවල් කියන්නේ ප්‍රශ්න වෙනවා. එහෙමනම් බණ පොතේ තියෙන බණපදේ බොරු වෙන්න ඕනනේ සම්බාධෝ යංගරාවාසෝ. ගෙවල් කියන්නේ ප්‍රශ්න තමයි කියලා. කාටවත් නැහැ කියන්න බෑ. ගෙවල් කියන්නේ ප්‍රශ්න තමයි. ඒ නිසා මෙයාට ටික දවසක් ඉන්නකොට ආයිත් තේරුණා. ගෙවල් කියන්නේ ප්‍රශ්න තමයි. කසාද කියන්නේ ප්‍රශ්න තමයි. ළමයි කියන්නේ ප්‍රශ්න තමයි. හිතන්න අමාරුයි ළමයි හින්දා. ඒත් හිතන්න ඕන ඉතින්. හිතන්න ඕන ළමයි කියලා හිතෙද්දි එහෙම හිතන්න අමාරුයි කොච්චර වුණත් ඒක තමයි මාතෘත්වය පිතෘත්වය කියන්නේ ඒත් එහෙම හිතන්න වෙනවා අපිට ඒක දැනගදී මේ හැම දෙයක්ම ප්‍රශ්න තමයි මෙයා ආයි අර ඇඳගෙන ගියපු සිවුරු ටික පිළිවෙලක් කරලා ආපහු පොරෝගෙන ආයි පන්සලට ආවා සිවුරු ටිකත් අරගෙන ආයි පන්සලට ආවෙලා ආයි මහාන කම ඉන්නවා ආයි මහාන වුණා ටික දවසක් දන්වලද වල දෙන්නකොට ආයිත් පන්සල එපා වුණා ආයිත් ගෙදරට ආසයි තුනා සිවුරු වැලියක් ගෙදර ගියා උපසම්පදත් වෙලා එහෙම ප්‍රශ්නයක් නැහැ ඉතින් එහෙම ප්‍රශ්නයක් නැහැ දවස් තුනද ඉන්න පුළුවන් ඒ දවස් තුන හරියට ඉඳලා හතරවෙනි දවසේ ගෙදර ගියාට කමක් මේක යන්න ඕන කියලාවත් ඉන්න ඕන කියලාවත් නියමයක් නැහැ පින්වතුනොත් ඒක දැනගන්න මොකද ගියපු ඇත්තන්ට සමහර මිනිස්සු දකින වාරයක් පාසා බනිනවා අපි දැකලා තියෙනවා එහෙම හොඳ නැහැ මේක පුදුම නිදහස් තැනක් ඉන්න ඕන කියලාවත් යන්න ඕන කියලාවත් නියමයක් නැහැ කැමති නම් ඉන්න පුළුවන් කැමති නම් යන්න පුළුවන් සමය ආයිත් සිවුරු ඇරියා හය වතාවක් සිවුරු ඇරියා මහාන හය වතාවක් අද වගේ වුණා නම් ගමේ ඉඳලා තමයි හය වතාවක් සිවුරු ඇරෑර මහාන වුණා සිවුරු ඇරෑර මහාන වුණා හයවෙනි වතාවේ මෙයා පුරුදු විදිහට කුඹුරට ගිහිල්ලා ගෙදරට එනවා ගෙදරට ඇවිල්ලා නෝනට කතා කරනවා හරි මහන්සියෙන් වතුර ඩිංගක් අරන් එන්න කිව්වා සද්දයක් නැහැ ගේ ඇතුලේ නැවත නැවතත් කතා කළා ගේ ඇතුලෙන් සද්දයක් නැහැ ප්‍රතිචාරයක් නැහැ එහෙම්මම නැගිට්ටා නැගිටලා ගිහිල්ලා බැලුවා කොහොමද උන්ද කොහෙට ගිහිල්ලාද කියලා බලද්දි කාමරේ බුදි බුදියගෙන හිටපු විදිහ දැක්කනා කාමරේට ගිහිල්ලා බැලුවා මොකද කරන්නේ කාමරේ බුදි බුදියගෙන නිදාගෙන හිටපු විදිහ දැක්කනම් එහෙම බය වෙනවා. එහෙම තමයි. කැමරාව කයි කරලා තියලා බලන්න ඕන බහුවෙන්ද ටෙලි වෙලා තමයි නිදාගත්තේ කොහොමද කියලා ඉරි වෙනකම්. හතර වරන් ගහනවා රෑ ඉරි වෙනකම් ඇඳුවට. හතර වරන් ගහනවා. Tamanට Tamanව දැක්කම බය හිතෙනවා. මේ ශරීරයේ එහෙම එකක් නිදාගෙන ඉන්න කෙනෙක්ව බලන්න හොඳට සිහියක් අටක් නැතුව නිදාගෙන ඉන්නවා නම් සිහියක් කල්පනාවක් නැතුව ඒකනේ භාවනා කරලා බුදියන්න කියන්නේ.
පන්සිල් අරගෙන බුදියන්න කියන්නේ. ඉතිරිසෝ ගාතාව කියලා බුදියන්න කියනවා. සබපාපසකරණ ගාතාව කියලා බුදියන්න කියනවා. පොඩ්ඩක් හරි සිහිය අරන් බුදියන්න. පොඩ්ඩක් හරි සිහිය උපදවාගෙන බුදියන්න. අර සේරම කරදර කරච්චල් ඔළුවේ තියාගෙන ටෙලිනාට්‍යවල තියෙන මන බහූත සේරෝම ඔළුවට අරගෙන ඒවත් ඔළුවේ දාගෙන අන්තිමට ඒව රඟපානම තමන් හීනේ. රැයට. ඇයි අරව ඔළුවේ තියාගෙන බුදියගෙන තියන්නේ? එනිසා මේ මනුස්සයාට උදේ ඇරලා බැලුවහම තමන්ගේ බිරිඳ මලමිනියක් වගේ පේනවා. මලමිනියක් වගේ සිහියක් අටක් නැති පියවි සිහිය ගියාට පස්සේ පියවි සිහිය නැති වෙලා බලන්න ඕන ගැඹුරු කල්පනාවේ ඉන්නකොට කයේ ස්වභාවය මේවා සේරම අවුල් වෙනවා. අපේ නන්නේ තිම්මතුන්ගේ මේවා සේරම අවුල් වෙනවා. කට ඇරෙනවා, දෙපැත්තට කෙලෙනවා, දෙපැත්තට කෙලෙනවා. බොරුණම් කොට්ටේ දිහා බලන්න. ඔව්, කට ඇරිලා දෙපැත්තට කෙලෙනවා. නායෙන් සුරුසුරු ගාලා සමහර ශබ්ද වෙනවා. කටින් කෙලබෝල පිම්බෙනවා. ඔළුවේ ඉසකේ සම්පූර්ණ අවුල් වෙලා බලන්න බයයි. ශරීරය හැටි මොනෝ කරන්නේ? පිනට ලැබුණා වුණත් දොස් තියනෝ කියලා පේනෝ නේද? පිනට ලැබුණා වුණත් මේක පිළිවෙලක් ඇති එකක් නෙමෙයි. එහෙම හිතන්න එපා. පිනට තමයි ලැබුණේ. ඒකයි පිනෙන් අවසන් කරන්න බෑ කිව්වේ. කුසලයට එන්න ඕන, තේරුම් ගන්න ඕන. කුසලය කියන්නේ තේරුම් ගැනීම. සියල්ල පිළිබඳ තේරුම් ගන්න ඕන. සියල්ල කියන්නේ එළිය නෙමෙයි. සියල්ලටම අයිති වෙන්නේ තමන්ව. සියල්ලට අයිති වෙන්නේ තමන්ව. මෙයාට දැක්ක දැක්ක තමන් මහා කලකිරීමක් ඇති වුණා හිතට. මේ මොන බහූතයක්ද කියලා හිතුණා. මම මේ හය වතාවක් සිවුරු ඇර ඇර නැවත නැවත ආවේ මගේ පහස ලබන්න. මෑයක එකට ඉන්න. ආන්නේදා සිහියේ ඉපදුනා. මොකද්ද මේ ශරීරය? මං හය වතාවක් සිවුරු වැරියේ මේ ශරීරයටද කියලා. අර වෙන් කරලා තිබුණා. තමන්ගේ එදිනෙදා අඳින ඇඳුම් වලින් වෙන් කරලා තිබුණා සිවුරු අඳනේ දෙක. මෙයා වහ වහාම සිවුරු අඳනේ ළඟට කිට්ටු වුණා. අර බලන්න මිනිස්සු ජීවිතේ තේරුම් ගන්නකොට කිට්ටු වෙන විදිහ. මිනිස්සු ජීවිතේ තේරුම් ගත්තේ නැති වුණාම තමයි වහකුප්පියට කිට්ටු වෙන්නේ, ලනු කෑල්ලට කිට්ටු වෙන්නේ, මෝදට පණින්න කිට්ටු වෙන්නේ, ගඟට පණින්න කිට්ටු වෙන්නේ, හිතුවක්කාර තීරණ ගන්න ගිනි තියාගන්න ඕවට මිනිස්සු කිට්ටු වෙන්නේ ජීවිතේ තේරුම් ගත්තේ නැති වුණාම. ජීවිතේ තේරුම් ගත්ත සෑම කෙනෙක්ම නැවත නැවත කලකිරෙන හැම මොහොතකදීම කිට්ටු වෙන්නේ රත්නත්‍රේ දිහාට. තෙරුවන් තමයි සත්‍ය. බුදුහාමුදුරුවෝ තමයි ඇත්ත කියලා තියෙන්නේ. හැම දෙයකම තියෙන්නේ මුලාවක් විතරයි. හැම දෙයකම තියෙන තමන් විසින් හිතේ හදාගත්ත මුලාවක් විතරයි. බුදුහාමුදුරුවෝ විතරයි ඒ සත්‍ය දේශනා කරලා තියෙන්නේ. මෙයා සිවුරයි අඳුරේ ගත්තා. කලබලේ වැඩිකමට මගදිගේ ඇඳ ඇඳ යනවා. හදිසියේ සමහර දවස් වලට වැඩට යන පරක්කුණාම මෙන් බලන්න සමහර උදවිය ටයි එක මගදිගට දදා යන හැටි. ඇඳන් යන ඇඳුම මගදිගට හදාද යනවා. ටයි එක මගදිගට දදා යනවා. කොණ්ඩේ මගදිගට පීර පීර යනවා. ගොඩාක් කලබලයි නම් දත්බරුස්වයි සිග්නල් එකයි තරයි යනවා. බස් එකේ මදිනවා. මාතර ඉඳලා කොළඹ වැඩට එන මිනිස්සු කෝච්චියේ දත් මදිනවා නෑ. මාතර ඉඳලා කොළඹ වැඩට එන මිනිස්සු පාන්දරට කෝච්චියේ දත් මදිනවා. මේ මනුස්සය සිවුර පොරව පොරව වන්දනේ හදාද සිවුර පොරව පොරව අනිච්චං දුක්ඛං අනිච්චං දුක්ඛං අනිච්චං දුක්ඛං කියලා කියාම පන්සලට යනකොට සෝවාන් ඵලයට පත් වෙනවා. අනිච්චං දුක්ඛං කියන වචන දෙක ප්‍රත්‍යක්ෂ වුණා හොඳට. එයාට හොඳට තේරුණා මොකෙන්ද අත්දැකීමේ. අත්දැකීමේ අත්දැකීමෙන් තේරුණා අනිත්‍යතාවය, දුක්ඛතාවය. අනිත්‍යයි දුකයි දෙක තේරුණා. ඒ වචන දන්නවනේ. ඒක දැනන් ඉන්න ඕනේ. බුදු කෙනෙක් ධර්ම දේශනා කරනකොට ඒ වචන වලින් ධර්ම දේශනා කරන්නේ. වෙන වෙන නාඩගම් වචන භාග්‍යවතුන් වහන්සේ නමක් ළඟ නැහැ. ඔව්. ඒවත් අපි දැනන් ඉන්න ඕන. බුදුරජාණන් වහන්සේගේ බුදුමයෙන් මොන වෙලාවකදීවත් නාඩගම් වචන පිට වෙන්නේ නැහැ. ඒකයි බුදු කෙනෙක් සහ ශ්‍රාවකෙක් අතර තියෙන විශේෂත්වය. බුදුහාමුදුරුවෝ මොන වගේද කියලා ශ්‍රාවකින්ගෙන් අහන්න එපා. එතකොට වැරදෙනවා. රහත්ය කියලා කිව්වත් රහත්භාවයට පත් වුණ ශ්‍රාවකයාටවත් බෑ තථාගතයන්න් වහන්සේ නමක් ගැන කියන්නේ. ඒකයි බුද්ධෝවි බුද්දස්ස බණ ඒවන්නම් කිව්වේ. ශ්‍රාවකෙක්ට බෑ තථාගතයන්න් වහන්සේ ගැන කියන්න. තථාගතයන්න් වහන්සේ නමක් කියන්නේ දෙවියන්ටවත් බඹුන්ටවත් මනුන්ටවත් හිතාගන්න බැරි පුදුම තරම් ශ්‍රේෂ්ඨතර මනුෂ්‍ය රත්නයක් කලාතුරකින් ලෝකේ පහළ වෙන බුදු කෙනෙක්. එනිසා ඔය අද ඉන්න තරුණ දරුවෝ දහම් ගැටලු කිය කිය නැවත නැවත අහන්නේ චරිතය ගැන. චරිතය ගැන හොයන්න එපා. චරිතය ගැන හරියට කියා දෙන්න පුළුවන් කෙනෙක් අද නැහැ. බුද්ධ චරිතය ගැන හරියට කියා දෙන්න පුළුවන් කෙනෙක් අද නැහැ. බුත්සරණ කියෙව්වත් බුද්ධ චරිතය පිළිබඳ හරියට තේරුම් ගන්න බැහැ. චරිතය හොය හොය යන්න එපා. චරිතය හොය හොය යනකොට තමන් දෘෂ්ටිගාමී වෙනවා. එයා කියන දේ හරි කියලා ඒ කියමනට පිළිගන්නවා. එතකොට වැරදි ඇති සමහර වෙලාව. තමන් ඒ පිළිගන්නේ ඒ කියන කෙනාගේ වැරදි කියමනක් නෑ.
තමන් මිත්‍යා දෘෂ්ටියට වැටුණා වෙනවා. ඒ කියන්නේ බුදුහාමුදුරුව පිළිබඳව වැරදි විශ්වාසයක් හදාගත්තා. කියන කෙනාට අනුව තමයි හැම වෙලාවෙදිම විශ්වාසය සහ අවිශ්වාසය පිහිටන්නේ. එනිසා බුදුරජාණන් වහන්සේ ගැන ශ්‍රාවකයන්ගෙන් අහන්න එපා, භාග්‍යවතුන් වහන්සේ ගැන අහන්න. කවදා හරි දවසක බුදුන්ම තමන්ට හම්බ වුණොත් බුදුන්ගෙන් අහන්න, බුදුන් ගැන. අම්මගෙන් තමයි අම්මා ගැන අහන්න ඕන. අම්මා ගැන පිටින් අහුවට වැඩක් නැහැ නේද? දරුවෙක් අම්මා ගැන දැනගන්න ඕන නම් දරුවා අම්මගෙන් අහන්න ඕන අම්මා ගැන, තාත්තගෙන් අහන්න ඕන තාත්තා ගැන, බුදුන්ගෙන් අහන්න ඕන බුදුන් ගැන. පිට මිනිස්සුන්ට කියන්න තේරෙන්නේ නැහැ. පිට මිනිස්සුන්ට කියන්න තේරෙන්නේ රත්නත්‍රයේ පිළිබඳව හිත හිත මේ මිනිස්සු අනිත්‍යයි දුකයි අනිත්‍යයි දුකයි කිය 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 පන්සලට යනකොට සෝවාන් ඵලයට පත් වෙනවා. සෝවාන් ඵලයට පත් වෙනවා. එදා ඉඳලා දිගට මේ පන්සලේ ඉන්න තීරණය කළා. දින ගණනාවක් මේ උත්සාහ කරා මහන්සි වුණා තව ටිකක් ඉතිරි මාර්ගඵලත් ලබා ගන්න, අරහත් ඵලයක් ප්‍රත්‍යක්ෂ කරගන්න. ධර්ම මාර්ගය තුල තමන් ඉස්සරහට ගියොත් එහෙම සෝවාන්, සකදාගාමි, අනාගාමි, අරහත් කියලා ඵල හතරක් තියෙනවා. ඒක තමයි අපේ නිෂ්ඨාව, අපේ අවසාන එක. මෙහා අරහත් ඵලයටපත් වුණා සිව්පිරිසිදියාපත් රහතන් වහන්සේ නමක්. එයා විශේෂයි. රහත් භාවයේ තියෙනවා පොඩි පොඩි වෙනස්කම්. රහත්භාවයේ පොඩි පොඩි වෙනස්කම් තියෙනවා. සිව්පිලිසිඳියාපත් රහතන් වහන්සේ නමක් කියලා කියන්නේ හැම අතින්ම තේරුම් අරගෙන අර්ථ ධර්ම නිරුක්ති පටිභාන. සිව්පිලිසිඳියාපත් මහරහතන් වහන්සේ නමකට අර්ථ ධර්ම නිරුක්ති පටිභාන කියන හතර පැත්තෙන්ම තේරුම් අරගෙන තමයි සියල්ල පිළිබඳ වටහා ගන්න අවබෝධ කරගන්න සිව්පිලිසිඳියාපත් රහතන් වහන්සේ නමක් වුණා. දැන් අර වෙනද වගේ gedara yanna තීච්ච කලබලේ නැහැ. පන්සලේ ඉන්න හාමුදුරුවෝ බලනවා මේ මිනිස්සයා වෙනද මෙච්චර දවස් ඉන්නේ ඇවිල්ලා. සතියයි උපරිම දෙකයි යන්න හදනවා. මොකද මේ මිනිස්සයා මෙච්චර දවස් මහාන ගමේ ඉන්නේ. හාමුදුරුවෝ වටින් ගොඩින් ආව මාතෘකාවට. මොකද මේ සැරේ යන්න හිත නැද්ද? එහෙම ඇහුවා. මොකද ගිහිගේ එපා වෙලාමද මේ සැරේ ආවේ? එහෙම ඇහුවා. ඒ අහන හැම තැනකදීම උන්වහන්සේ උත්තර දුන්නා. සියල්ල තුළ ඇති යථාර්ථය අවබෝධ කරගත්තට පස්සේ ගිහි බැඳුම් කියලා අමුතු විශේෂයක් නැහැ කියලා. සියල්ල තුළ තියෙන යථාර්ථය අවබෝධ කරගත්තට පස්සේ ගිහි බැඳුම් වලට, ගිහි බැඳීම් වලට, ගිහි ජීවිතයට අමුතු විශේෂත්වයක් නැහැ කියලා. ඒ අඟවන්නේ රහත් භාවය. සියල්ල දැනගත්ත කියන එකෙන් අඟවන්නේ රහත් භාවය. සියල්ල දැනගත්ත කියලා කියන්න බෑ රහත් භාවයෙන් මේ පිට ඉන්න කෙනෙක්ට. ධර්ම මාර්ගය හරිය ලස්සනයි. ධර්ම මාර්ගයේ කියවෙන කොටත් ලස්සනයි. ධර්ම මාර්ගයේ පුදුම ආශ්චර්යමත්. ධර්ම මාර්ගයේ කියවෙන කොටත් ලස්සනයි. සියල්ල අවබෝධ කරගත්ත කෙනෙකුට හැරෙන්නට රහත් භාවය ප්‍රකාශ කරන්න බෑ. ඒ හයිය එන්නේ. ඒ හයිය එන්නේ අවංකව මේ මාර්ගයේ වඩපු කෙනෙකුට. වංකත්වයෙන් එන්න පුළුවන්. ඒ කියන්නේ බොරුවට කියන්න පුළුවන්. බොරුවට කියන්න පුළුවන්. ඒක දෙපින් උතුම්ක් පුළුවන්. දෙපින් උතුම් කියන්න බැරිද මන් රහත් කියද? බොරුවට කියන්න පුළුවන්. හැබැයි යම් කෙනෙක් අවංකත්වයෙන්ම නම් ඒ ප්‍රතිඥාව දෙන්නේ සියල්ල අවබෝධ කරගත්තා, සියල්ල වටහා ගත්තා, සියල්ලෙන් මිදුණා කියන ප්‍රතිඥාව අවංකත්වයෙන්ම දෙනව නම් අපිට එයාගේ වචනවලින් සහ වැඩවලින් තේරුම් ගන්න පුළුවන් එයා සියල්ල අත්දැකලා ඉවරයි කියලා. ඒ සම්මා වාචාව ගොඩනැගිලා සම්මා කම්පන්තිය උපරිමත්මයට පත් වෙලා මාර්ගංග 8ක් ප්‍රසිද්ධිය මාර්ගංග 8ක් වැඩිලා. එනිසා ක්‍රියාවෙන් වචනෙන් අපිට දැනගන්න පුළුවන් මෙයා සියල්ල පිළිබඳ නිරෝධය දැකලාද? උන්වහන්සේ සිව්පිලිසිදියාපත් මහරහතන් වහන්සේ මනෝ සියල්ල හිතින් අත්හැරලා දාලා ඉන්නේ. උන්වහන්සේ සියල්ල පිළිබඳව කියුවේ විදිහට වය ධම්මා සංඛාර හැම දෙයක්ම ඇත්තමට දැන් තේරලා තියෙනවා. හාමුදුරුවෝ හිතුවා බොරුවට රහත් කියලා කියනවා. මේ බොරු කියන්නේ දවසක් ධම්ම සභා මණ්ඩපයේ තුර මේ භික්ෂුව බොරු කියනවා කියලා හාමුදුරුවෝ අතර කතාවක් නැගුණා. රහත්ුනේ නැතුව බොරුවට තමන් රහත් සියල්ල අවබෝධ කරගත්තා, සියල්ල අවබෝධ කරගත්තා, සියල්ල දැනගත්තා, සියල්ල දැනගත්තා කියලා තමන් නැවත නැවත රහත් වෙන්නේ නැතුව බොරු රහත් භාවයක් අඟවනවා කියලා ධම්මසභා මණ්ඩපය තුළ කතා කරන්න ගත්තා. එදා භාග්‍යවතුන් වහන්සේ ධම්මසභා මණ්ඩපයට වැඩම කරනකොට චිත්තහත්ත රහතුන් වහන්සේ, උන්වහන්සේගේ නම චිත්තහත්ත, උන්වහන්සේගේ නම ලැබුණේ ඇයි? අර හය වතාවක්ම හිත එක තැනක තියාගන්න නැතුව, එක අරමුණක තියාගන්න නැතුව මහණුණා සිවුරු වැරියා හිතට වහලෙක් වුණා. හිතට වහලෙක් වුණ හින්දා චිත්තහත්ත කියලා නම තිබ්බා.
අර වහල්කම දැක්කහින්ද එයාට නමක් තිබ්බ මෙයාට ගැළපෙන චිත්තහත්ත තමයි. හිතවත හිතල බල නැවේ වැඩ කරන්නේ එයා හිත ඉදිරිපත් කරන විදිහට වැඩ කරනවා. ඒ නිසා චිත්තහත්ත රාජතුන් වහන්සේ එදා ධම්සභා මණ්ඩපේ වැඩ ඉන්න තැනදී භාග්‍යතුන් වහන්සේ ධම්සභා මණ්ඩපේට වැඩම කරලා අහනවා, මහණෙනි අද වැඩිපුර අය කතා බහට ලකුණ මාතෘකාව මොකද්ද කියලා. ධම්සභා මණ්ඩපේට ආවම භාග්‍යතුන් වහන්සේ මතක් කරලා තියෙනවා නොකළ යුතු කතන්දර තියෙනවා මේකේ, ඒවා කරන්න එපා. එතකොට වචනයෙන් සිද්ධ වෙන පව් ධර්මශාලාව තුළ සිද්ධ වෙනවා. මෙහි ඇති වායෝ ධාතුව අපිරිසිදු වෙනවා. එනිසා බුදුරජාණන් වහන්සේ මතක් කරලා තියෙන නොකළ යුතු කතා තියෙනවා. එනිසා භික්ෂුන් වහන්සේලා ඒ නොකළ යුතු කතා මාතෘකාවට ගත්තේ නැහැ ධර්මශාලාවේ. කළ යුතු කතාවක් නැත්නම් උන්වහන්සේ නිශ්ශබ්ද වැඩ හිටියා. තමන්ට හරි හමන් දෙයක් ගැළපෙන දෙයක් ධර්මශාලාවේ තමන්ට කතා කරන්න නැත්නම් ඒ කතා කරන්න නැහැ කියලා තමන්ට වැටුණාට පස්සේ තමන් නිශ්ශබ්ද වෙන්නවා. ඒකත් උතුම්. ඒකට කියන්නේ ආරතුෂ්ණි භාවය. වැඩකට නැති දේවල් කතා නොකර නිශ්ශබ්දව ඉන්න ගෙදරදිත් පුරුදු වෙන්න බලන්න. එතකොට මාර්ගංගයක් වැඩෙනවා. රස්සාව කරන තැනදිත් රස්සාව කරනකොට පන්සලේදිත් ගෙදරදිත් පුරුදු වෙන්න බලන්න. වැඩකට නැති කතා කරන එක අඩු කරන්න බලන්න. සම්මා වාචා මාර්ගංගයේ දෙනවා. භාගතුන් වහන්සේට වික්ෂුන් වහන්සේලකව ස්වාමීනි මේ චිත්තහත් තෙරුන් මේ චිත්තහත් හාමුදුරුව බොරුවට දැන් හැමතැනම ප්‍රචාරයක් යවනවා. තමන් රහත් කියලා සියල්ලෙන් මිදුණ සියල්ලෙන් මිදුණ කියලා මේ චිත්තහත් කියනවා කිව්වා. හරි මොසාවක් මේ චිත්තහත් කියන්නේ ස්වාමීනි කිව්වා. මේ මොසාව නැවත නැවත කියනකොට කී දෙනෙක් නොමග යනවද කිව්වා. භාග්‍යතුන් වහන්සේ චිත්තහත් දිහා බැලුවා. බලන චිත්තහත් කියන්නේ ඇහුවා. චිත්තහත් මේ කියලකේ සත්‍යතාවයක් තියනවාද? ස්වාමීනි සියලු දේවල් වලින් හිත ගැලවුවට පස්සේ මට ආය ආපහු විශේෂයෙන් මෙන්න මේ අරමුණ තියෙනවා කියලා නෑ කිව්වේ. හැම දෙයකින්ම හිත ගැලවුවට පස්සේ හැම දෙයකින්ම හිත ඉවස් කරාට පස්සේ සියල්ල අවබෝධ කරගත්තට පස්සේ සියල්ල තුළ ඇති යථාර්ථය වටහා ගත්තට පස්සේ වය ධර්මය සියල්ල තුළම පවතින්නේ කියලා තේරුම් ගත්තට පස්සේ මෙන්න මේ දේට අමුතුවෙන් විශේෂත්වයක් තියෙනවා කියලා මට ආයි කියන්න දෙයක් නෑ ස්වාමීනි. ආන්න භාග්‍යතුන් වහන්සේ ධම්සභා මණ්ඩපය තුළ වික්ෂුන් වහන්සේලාට කිව්වා, මහණෙනි මේ ආර්ය පුත්‍රයාණන් වහන්සේ නමක් කිව්වා. මේ ආර්ය පුත්‍රයාණන් වහන්සේ නමක් කිව්වා. මේ සියල්ල අවබෝධ කළා කියන වචනය මේ ශාක්‍ය පුත්‍රයාණන් වහන්සේ, මේ ආර්ය පුත්‍රයාණන් වහන්සේ, මේ බුද්ධ පුත්‍රයාණන් වහන්සේ, මේ ශ්‍රමණ ශාක්‍ය පුත්‍රයාණන් වහන්සේ නැවත සියල්ල අවබෝධ කළා කියන වචනේ කියන්නේ බොරුවක් නෙවෙයි මහණෙනි. මේ චිත්තහත් සිව්පිලිසින් වියාපත් මහරහතන් වහන්සේ නමක් කිව්වා. වික්ෂුන් වහන්සේලා සාදුකාර දුන්නා. වික්ෂුන් වහන්සේලා සාදුකාර දුන්නා මොන තරම් දෙයක්ද එක්කෙනෙක් හරි ගැලවුණා නම්. මේ කන් දෙකට ඇහුණ එක කොච්චර දෙයක්ද තවත් මේ එක්කෙනෙක් ගැලවුණා කියන එක කන් දෙකට ඇහුණ එක කොච්චර දෙයක්ද කියලා වික්ෂු වික්ෂුණී උපාසක උපාසිකා කියන සිව්වනම් පිරිස අර මහා ධර්මශාලාව තුළ සාදුකාර පැවැත්තුවා. චිත්තාත්තගේ අරහත් භාවය භාග්‍යවතුන් වහන්සේ ප්‍රකාශ කරනකොට එදා ධම්සභා මණ්ඩපය තුළදී භාග්‍යවතුන් වහන්සේ මේ ගාථා දේශනාව මාතෘකා කළා. අනවට්ටිත චිත්තස්ස සද්ධම්මං අවිජානතෝ පරිප්ලවපසාදස්ස පඤ්ඤාන පරිපූර්ණති. එක විදිහට හිත ඇත්තෙත් නැත්නම් සද්ධම්මං අවිජානතෝ ධර්මයක් පිළිබඳ දන්නේත් නැත්නම් ශ්‍රද්ධාව හැම වෙලාවෙදී උස්මහත් වෙවි පවතින එකක් නම් එයාගේ ප්‍රඥාව කවදාවත් දියුණු වෙන්නේ නැහැ කියලා. හිත එක තැනක ඇත්තෙත් නැත්නම් ධර්මයක් පිළිබඳව දන්නේත් නැත්නම් ශ්‍රද්ධාවත් ඔහේ නිකන් තියෙන්නම් වාලේ තියෙන ශ්‍රද්ධාවක් නම් එයාට කවදාවත් ප්‍රඥාව පූර්ණේ වෙන්නේ නැහැ මහණෙනි කියලා මේ ගාථා දේශනාව ඔස්සේ තවදුරටත් සියලු සංස්කාර ධර්මවල අනිත්‍යතාවයම ප්‍රකට කරවමින් චතුරාර්ය සත්‍ය දේශනාව ඔස්සේ ආර්ය අෂ්ටාංගික මාර්ගය මතු කර කර ධර්මානුශාසනාව සිද්ධ කළා. එදා ධම්සභා මණ්ඩපය තුළ මේ ගාථා දේශනාවෙන් ධර්මානුශාසනාව සිද්ධ කළ සමාප්ත වෙනකොට නිමාවටපත් වෙනකොට බොහෝ පිරිසක් සෝවාන් ආදී මාර්ගඵල පිළිවෙලින් ප්‍රත්‍යක්ෂව ලබන අමා මහ නිවන් සම්පත්තිය දක්වා හිත ඉස්සර කරා. ඉන්න පිට හයිතිය බොහෝ දවිය ධර්මාවබෝධයෙන් තවදුරටත් හිත ඉහළටපත් කරගත්තා. මේ උතුම් ධම්සභා මණ්ඩපය තුළ පුරා හෝරාවක් ලෝතුරා තථාගත බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී මුඛයෙන් දේශනා කළ සූත්‍ර පිටකේ බුද්ධක නිකායේ ධම්මපදයේ චිත්ත වර්ගයේ තුළ එන අනවට්ටිත චිත්තස්ස කියන ගාථා දේශනාවෙන් ධර්ම ශ්‍රවණය කළා වූ පින්වත් ඔබටත්
තණ්හාව ක්ෂය කොට ලබන අමා මහ නිවන් සම්පත් අවබෝධයේ පිණිස මේ මහානි සංසදායක කුසල කර්මය හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා දිවතුන් වෙනුවෙන් සිදු කරමින් අපි ධර්මානුශාසනාව සමාප්ත කරන ගමන් නිමාවටපත් කරන ගමන් අද මේ උතුම් ධර්මානුශාසනාවේ දායකත්වයේ දරණ දායක පින්වතුන් අපි පිළිබඳව සිහිපත් කරනවා මොදුකටුව කරුණාශීල නිවසේ පදිංචි සීඑම් කරුණාශීලී මාතාව ප්‍රධාන පින්වත් පවුලේ දුවා දරුවන් ඇතුළු මොනපුරු මිනි පිළියන් ඇතුළු පවුලේ පින්වතුන් එකට එකතු වෙලා අද මේ ශ්‍රේෂ්ඨතර ධර්ම දානමය පින්කමට අත ගහලා හිත නගලා කටයුතු කරනවා පරලෝසපත්වන්ට දුන එල්.ඒ.ඒ. කරුණාශීල පියාණන්ට පින් දෙන්නත් එල්.ඒ.ඒ. කරුණාශීල පියාණන්ගේ දෙමාපියන් ඇතුළු සියලු පරලෝසපඥාතීන්ට පින් දෙන්නත් සියම් කරුණාශීල මෑණියන්ගේ දෙමාපියන් ඇතුළු පරලෝසපඥාතීන්ට පින් දෙන්නත් මුදුකටුව දසොයිසාරාම විහාරස්ථානයේ වැඩිහිටිය නායක ස්වාමීන්ද්‍රයාණන් වහන්සේලා ප්‍රධාන කොට ඇති අපවත්තන පූජිතර මහා සංඝරත්නයට පින් අනුමෝදන් කරන්නටත් ඒ වාගේම මොදුකටුව දසොයිසාරාම විහාරස්ථානයේ පූජා කළ දසොයිසාමයට පින් අනුමෝදන් කරන්නත් සොයිසාරාම විහාරස්ථානයේ විහාරාධිපතිව වැඩ සිටින ස්වාමීන් වහන්සේට සහ දායක පින්තුන් හැමදෙනාගේ නමින් මේ පිසල් ඥාතීන්ට පින් අනුමෝදන් කරන්නටත් ඒ වගේම මොදුකටුව දසොයිසාරාම විහාරස්ථානයේ අති ගෞරවාස්පද පරම පූජනීය පූජ්‍යපාද සිරිගම්පල සුජාත ගෞරවාස්පද පඬිතුක හාමුදුරුවන් වහන්සේ ප්‍රධාන කොට ඇති පූජිතර මහා සංඝරත්නයට ආශිර්වාද කරන්න ධර්මානුශාසනාව පැවැත්වීම සඳහා ගම්සභා මණ්ඩපයට වැඩම කළ අපට ආශිර්වාද කරන්න ඔක්තෝබර් මාස 20 දින ජන්මදිනයේ සමරන්ට දෙන සීයෙන් කරුණාශීල මෑණියන්ට නිරෝගී සම්පන්නිය ප්‍රාර්ථනා කරන්න කරුණාශීල පවුල දුවාදරු නැතුළු සිරි ඥාතීන්ට ආශිර්වාද කරන්න විහාරස්ථානයේ සිල් දායක දායකා පින්වතුන්ට ආශිර්වාද කිරීමේ බලාපොරොත්තු පෙරදරි කරගෙන දුවාදරුවන් ඇතුළු පවුලේ පින්වතුන් එකට එකතු වෙලා සියම් කරුණාශීල මාතාවට ආශිර්වාද ප්‍රාර්ථනා සිද්ධ කිරීමේ බලාපොරොත්තු ඇතුව සියම් කරුණාශීල මාතාව ප්‍රධාන කොට ඇති පවුලේ පින්වතුන් අද මේ පින්කමේ ප්‍රධාන දායකත්වය දරනවා. එහෙමනම් අපි මේ විදිහට කල්පනා කරගමු. සමන්ත චක්‍රවාලයේසු කියන දේවතා ආරාධනාව සිද්ධ කරනවා සමග අල්පේශාක්‍ය මහේශාක්‍ය සම්මන්ත්‍ර දෘෂ්ටික ඉෂ්ට දේවතාවරු දේවතාවියම් ප්‍රධාන යම්තා දේවදේවී සමූහයා ඔබෙන් මගෙන් අපෙන් පුණ්‍යානුමෝදනාවන් ලබන්න කැමති වෙනවද බලාපොරොත්තු වෙනවද එසේ පුණ්‍යානුමෝදනාවන් ලබන්න කැමති වන බලාපොරොත්තු වෙන සියලු දෙවියන්ට නිරස් කරගත් පින්පෙත් අනුමෝදන් කරමු අනුමෝදන් වෙත්වා පුණ්‍යානුමෝදනාවන් ලබන දෙවියන්ගේ දේවානුභව සම්පත්තියේ වැඩේවා දිව්‍ය අසිරි සම්පත් වැඩේවා ඔබ හැම දිනාගේම ජීවිතවලට අභිවෘද්ධිය පිණිස සුභසිද්ධිය පිණිස කල්යාණ මිත්‍රත්වයෙන් දෙවියෝ ආශිර්වාද කරත්වා දෙවියන්ට නිවන් සම්පත් අවබෝධ වේවා අද පින්කමේ දායකත්වයේ දරණ දායක පින්වතුන් නමින් පරලෝසපත් වන්ට දරණ නම් සඳහන් කළ ඥාතිවරු ප්‍රධාන කොට ඇති ධර්මානුශාසනාව ශ්‍රවණය කළ ඔබ යම් කෙනෙක්ගේ නමකමක් සිහිපත් කරගෙන පින් දෙන මද ඒ අත්තන්ට විහාරගණයේ අපවත්තන පූජ්‍යතර මහා සංඝරත්නයට අප පැවිදි භාවයට පත් කළ ආචාර්ය උපාධ්‍යයන් වහන්සේලාට ඔබ අපි හැම දිනාගේම මව් පාර්ශෝපිය පාර්ශව නියෝජනය කරමින් මෙලවහල යම් තා ඥාතිවරු සම්මා සම්බුද්ධ ශාසනය ඇසුරු කරගෙන මේ දින කරන ප්‍රාර්ථනාවට අනුපුණ්‍යානුමෝදනාවන් ලබන්න කැමති වෙනමද බලාපොරොත්තු වෙනමද එසේ පින් ගන්න කැමති වෙන බලාපොරොත්තු වන වාසනා ශක්තිය සියලු ඥාතිවරු මේ පින් අනුමෝදන් වෙත්වා සැපවත් වෙත්වා සුවපත් වෙත්වා ප්‍රාර්ථනීය බෝධියකින් නිවනින් සැනසෙත්වා අද මේ උදාහරණ පින්කමේ දායකත්වයේ දරන දායක පින්තුන් ප්‍රධාන ප්‍රති පවුලේ පින්තුන් හැම දිනාටම විහාරස්ථානයේ විහාරාධිපති ගෞරවාස්පද පඬිතුක හාමුදුරුවන් වහන්සේ වරප්‍රමුඛ පූජිතර මහා සංඝරත්නයට බෞද්ධ ආමාත්‍යචාර්ය ගරු සභාපති පරම පූජනීය අවසරයි ගොඩලන් දේවචර ඥානනායක ස්වාමීන්ද්‍රයාණන් වහන්සේ ප්‍රධාන මහා සංඝරත්නයට අපගේ ආචාර්ය උපාධ්‍යයන් වහන්සේලාට බෞද්ධ ආකාර්ය මණ්ඩලයේ හැම දිනාටම ඔබ අපි හැම දිනාගේ මෞදෙමෝපියන්ගේ ජීවිතවලට අප අපට මේ පින්පෙත්වල බලවත් ආශිර්වාදය ලැබේවා කායික නිරෝගී භාවයේ මානසික සුවපත් භාවයේ ඇතුව තව චිරාත් කාලයක් මේ මනුස්ස ජීවිතේ පූර්ණාවින්දනය කරමි දම්පින් කරන්න පින් කුසල් වඩන ධර්ම ශ්‍රවණය කරන්න හිතගත නැඹුරු වේවා තොලරුවන් සරණින් සුවපත් වේවා ධර්මාශාසනාව ශ්‍රවණය කළ සිත්සතර ධාරණ දුවාදරුවන්ට ධර්මාශාසනාව ශ්‍රවණය කිරීමේ කුසල් බලය ධාරණ ශක්තිය නැරණුවන ලැබේවා අවසාන වශයෙන් ධර්මානුශාසනාව ශ්‍රවණය කළ පින්වතුන්ට ධර්මානුශාසනාව පවත්වන්නට දෙන අපට සම්මා සම්බුද්ධත්වයේ පසේ බුද්ධත්වයේ මහරහත් භාවයේ කියන තුන්තරාබෝධි ඔබ ප්‍රාර්ථනා කරන අරමුණු කරන අප ප්‍රාර්ථනා කරන අරමුණු කරන නිර්වාණ බෝධියක් වෙනවද එකේ නිර්වාණ බෝධියට පැමිණ ජාතියක් ජරාවක් ව්‍යාධියක් මරණයක් නැති සදාකාලික සුව ඇති අමා මහ නිවනින් සැනසීම පිණිස මේ මහානිසංසදායක කුසල කර්මය හේතු වේවා වාසනාවේ වයිසිතා
සාදරසිතින් යුක්තව චිත්ත ප්‍රීතියෙන් සාදු කියා තින් අනුමෝදන් විය යුතුය. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්දීකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්දීකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්දීකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සාසනං. අස්මින් විහාර ගරපබ්බත රුක්කගාමේ සබ්බේසු දීපනගරේ සුති චක්කවාලේ දේවාසුරා ගරුද රක්කසනාගයක්හා රක්කන්තු තුවං සකන භාව බලේන නිච්චං. මෙසිත් සස්සයරේ නෙරේ අසුරලෝ නාලෝ සදෙවුලෝ තලේ සිව් දේවාලේ හිමකුලේ සමංකුලේ විල් සත්තනෝ තත්විලේ. ආකාසේ පොළවේ සියල් බඹතලේ මේ සක්වලේ මේ ලක්දිවේ මේ පන්සලේ දෙවුරැස් පෙන්ගනිමින් මෙතේ මොලි රජුන් දැක්මෙන් දකිත්වා නිවන්. සසඟ සියල් බඹලෝ වසන දෙවියනේ උරග ගොළුළු යක්කෝ නරාසුරයිනේ නොළඟ ළඟ වෙසෙන ගොඩ දිය සව් සතුනේ සමගම පින් අනුමෝදව් සමසිත්නේ. වාත දෙරනත පටන්ම හැරම කනිටා බඹලෝ පටන් භූතයස්සෙන් වෙසෙන විසසුන් මෙසි මදුරු කුරුක්කු හොඹුවන් සතත මිතුරු නැති මයිල් සහ ඉඳින නිරතුරු යහළුවන් අපේ ගුරුවර දෙමව්පියෝ සහ සියලු නෑසයෝ ගණිත්වා මෙපින්. රාමමා සජ්ජ ලංකායන් ලද්දරා ජත්තනෝ යසෝ විභීෂණ උපදේවේසෝ ඉදම් පුඤ්ඤානුමෝදතු. නාමවන්නෝ මහා තේජෝ තාතය වාහනෝ ගාම සංචාරකෝ දේවෝ ඉදම් පුඤ්ඤානුමෝදතු. උන්නමේ උදකම් වට්ටං යතානින්නම් පවත්තති ඒවමේවයිතෝ දින්නම් පේතානං උපකප්පති. ඉච්චිතං පත්තිතං තුයි හං කිප්පමේව සමිච්චතු සබ්බේ පූරෙන්තු චිත්ත සංකප්පා චන්දෝ පන්න රසී යතා. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කමමේ බන්තේ බූරි පඤ්ඤ තථාගත. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තිය. මහා සංඝරත්නය ආශිර්වාද කරනවා. අභිවාදන සීලස්ස නිච්ඡං වද්දාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයු වන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති. ඉමිනාතේ සමිච්ඡතු.